Welcome to Ipal channel. Unfair negative feedback හම්බුන වෙලාවක මේක මේ කසාක සහෝදරයෙක්ගේ අත්දැකීමක් බෙදා ගන්නත් කියලා තිබේ ඒකම බෙදාගන්නේ අපි බය නැතුව කතා කර යුතුයි මේ දැන් ටියුටෝරියල්ස් කරනවා වගේ තමයි මේ එක්ස්පීරියන්ස් ගොඩක් වැදගත් මොකද මේ රියල් ලයිෆ් එක්ස්පීරියන්ස් ඉතින් මේක තමයි වැදගත් වෙන්නේ කතා කරන සබකෝලයක් තිබ්බ ගොඩක් කටියට ඉස්සර අවුරුද්දකට දෙකකට කලින් channel එක පටන් ගද්දි දැන් ඒ සබකෝල නැති වෙලා තියෙනවා ඒ ගිහිල්ලා ඒ කතා කරලා ඒ ඇඩ්වයිසස් ටික අරගෙන ඒක බෙදා ගන්න කට්ටිය ඉන්නවා ඒගොල්ලෝ උදව් කරන කට්ටිය ඉන්නවා එතකොට ඒ සර්විසස් මුදලට විකුණන කට්ටිය මේ ඔක්කොම බිහි වෙලා තියෙනවා ඉතින් end of the day මම හැපි වෙන්නේ කමියුනිටි එකක් විදිහට අපි ගොඩක් ඉදිරියට ඇවිල්ලා තියෙන නිසා මේකත් ඒ විදිහට උදාහරණයක් ගොඩක් කට්ටියට මේක ගන්න දේවල් තියෙනවා right feedback removal chat and feedback removal email එක තමයි ඉල්ලලා තියෙන I think that this was helpful for others I have chat with eBay customer service for removing negative feedback the chat was successful and the negative feedback removed by eBay also my listing quantity was increased automatically after that please share this with our eBay seller community to educate something valuable thank you කියලා තියෙනවා මම තමයි thank you කියන්න ඕන අපි ඔක්කොම ඒක ස්තුතිවන්ත වෙනවා මේක බෙදාගත්තට chat එකේ අවශ්‍ය කරන ටික මම කියවන්න ඔක්කොම කියවන්න යන්නේ නැහැ හැබැයි මේකේ ගන්න දේවල් ගොඩක් තියෙනවා වෙල්කම් කියලා තියෙනවා ඊට පස්සේ කොහොමද කියලා තියෙනවා ඒක කියන unfair negative feedback එකක් දීලා තියෙනවා අන්න ඒක ගැන තමයි ඊට පස්සේ යා කියලා තියෙනවා right මම මේක explain කරන්නම් කියලා I have request to remove unfair negative feedback buyer said that the item didn't fit for his කියලා item එක ගැන කියලා තියෙනවා but we clearly mentioned in the description with bold text that this item only fit for මේ model එකට විතරයි clearly description එක දාලා තියෙනවා ඒ කියන්නේ description එක කියන්නේ buyer ගේ බයට තියෙන ප්‍රිවිලේජ් එකක් සහ බයර්ගේ වගකීමක් ඒ කියවන එක. අපි අයිටම් එකක් ගත්තා අපිට කැටලොග් එකක් හම්බෙන්නේ කැටලොග් එකේ ඔක්කොම තියෙනවා. අපිට කියලා කියන්න බෑ රයිට්. මේක මෙන්න මේ ප්ලග් එකට ගහලා ඩැමේජ් වුණා. එතකොට කියන්න තියෙන්නේ රයිට්. කැටලොග් එකේ තියෙනවා. ඔයා බැලුවේ නැද්ද? කැටලොග් එකේ දීලා තියෙන එකයි. same thing. මේකෙත් තියෙන description එක දාලා තියෙනවා. ඔයා බලලා නැහැ. Buyer purchased the item without reading the description and purchased the wrong item. I tried to contact buyer but no response from their side. I need a fair solution for this. ඇත්තරම සාධාරණයි. You have done the right thing in contacting the buyer as well as respond to the feedback. eBay එක හැම වෙලේම කියන්නේ හැම වෙලේම අපේ පැත්ත ගන්නවා බයර්ව contact කරලා ප්‍රශ්න විසඳ ගන්න try කරනවා. ඒක තමයි eBay එකේ මූලිකම දේ. ඒගොල්ලෝ හැම වෙලේම කියන්නේ ඒකයි. අපිට case එක open කරත් කියන්නේ right. First contact buyer. යත් එක්ක solution එකක් ගන්න. දවස් 4ක් ඉන්නේ ඒකටයි. ඉතින් මේ හැම දෙයක්ම මෙන්න මෙතන සාරාංශයක් විදිහට තියෙනවා. ඉතින් ඒව තමයි අපි ඔලුවට ගන්න ඕනේ. මේ selling විතරක් නෙමෙයි. මේව තමයි service එකක් කියන්නේ. customer service කියන්නේ. ඒවල එක part එකක්. දැන් මේ customer service එකනොත් එහාට කියදම් මේ. right. With being said, we will send you your request through offline since our defect appeals teams works offline. I will make sure to notate your requests with the explanation you have provided. For the meantime, please stay connected. Yeah, offline තමයි කරන්නේ. ඒක online ඒගොල්ලෝ කරන්නේ නැහැ කියලා යාට ඉන්න කියලා තියෙනවා. Right. I have successfully sent the request for review. Once they have done the review, they should get back with you through email within the next 24 to 48 hours. Give us a review එකක් ලැබෙනවා කියනවා. පැය 48ක් ඇතුළත දවස් දෙකක් කියන්නේ. Can you tell me that is the feedback can you tell me that is this feedback can be removed or not? Okay, this is for review since I see that you have mentioned ඒක නිසා කියලා තියෙනවා once they have done review you get back ඒක remove කරන්න කියලා තමයි කියලා තියෙන්නේ right yes please send the details solution එකම ටික කියලා තියෙනවා right අන්තිමටම කියලා තියෙනවා you are welcome I trust I have explained everything clearly if you have no other issues or concerns close කරන්න කියලා සාමාන්‍යයෙන් කියන එක ඉතින් ඒකෙදි eBay එක එයාගේ පැත්ත අරගෙන ඒක reviews මේකට දාලා තියෙනවා ඊට පස්සේ මෙන්න මේක ඇවිල්ලා තියෙනවා Thank you for contacting eBay support. නාගේ නමත් කියලා තියෙනවා. I understand මේකක් කියලා තියෙනවා. එතකොට බයගේ username එකක් දාලා තියෙනවා. මේ ඊට පස්සේ කියලා තියෙනවා I have reviewed the feedback and I was able to verify that you are offering a free return and you try to communicate your buyer to resolve the issue. However, your buyer is not responding. Congratulations. I will grant your appeal. Appeal එක එයා grant කරනවා. I already removed the feedback on your account. ඒක තමයි කිවි එයාගේ අවශ්‍යතාව වෙලා තිබ්බ. So it's a win for him. Please kindly wait within 24 to 48 hours to reflect it in your account. Any detailed seller ratings associated with this feedback won't be removed.
note that these rating aren't included in your seller performance. කිසි ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. ඒකෙදි rating ටික එතකොට අරක remove වෙලා තියෙනවා negative feedback එක. ඒක තමයි මේ සෞතරයට කරගන්න වෙලා තිබ්බේ. Thank you for continued as a partner with eBay since 2020. Cheers to 1 year and 6 months to be exact with us. ගොඩක් appreciate කරනවා ඒ වගේ customers ලව. මේ sellers ලව. ඒක member කෙනෙක්ව seller එක අමතක කරලා දැම්මා. බලන්න එයා හරියටම කියලා දෙනවා අවුරුදු මාසයක් ඉන්න කෙනෙක් බොහොම ස්තුතියි අපිත් එක්ක හිටියට කියලා. I am confident that I have resolved your concern. Thank you for patience and understand throughout the claim process. It's been my pleasure to provide you assistance today. ඉතින් මම ඒ අන්තිම එක පෙන්නුවේ ඒ වලින් ගන්න ගොඩක් දේවල් තියෙනවා. ඔයා කස්ටමර් කෙනෙක්ට කතා කරද්දිත් මෙන්න මේ වගේ මේ වාක්‍ය අපිට ගොඩක් ඉංග්‍රීසි අවශ්‍ය නැහැ. මේක කොපි කරගෙන මේකේ පොඩ්ඩක් එහාට මෙහාට හදලා දාන්න. දාලා මේ මොනවද ප්‍රොෆෙෂනල් විදියට යවන්න. ওই විදියටම. I am confident that I have resolved your concern. Thank you for your patience and understanding throughout the refund process return policy throughout the issue that I mean it has been my pleasure to provide you with assistance today. කිසිම දෙයක් effort එකක් දාන්න නැතුව මෙතන අවශ්‍ය කරන greeting එතකොට end greeting message ඔක්කොම තියෙනවා. කස්ටමර් කෙනා handle කරන. ඉතින් පොඩ්ඩක් ඒකයි wisely හිතන්න. eBay එක ඇතුළෙන්ම අපිට අවශ්‍ය කරන දේවල් ලබා ගන්න පුළුවන්. ඒතර මෙයාට බෝනස් එකක් විතර ලැබිලා තිබ්බා. එයා බලද්දී මෙයාගේ eBay එක ඇතුලේ එයාගේ තිබ්බ listing ටිකේ කියන්නේ listing items amount එක නෙමෙයි items ගාන නෙමෙයි amount එක වැඩි කරලා තියෙනවා. $28500 ඉඳගෙන 54500 වැඩි කරලා තියෙනවා. ඉතින් ඒක ලොකු amount එකක් 26000ක් ඕ to be exact 26000 no $26000 වැඩි කරලා තියෙනවා. ඉතින් ඒක කොච්චර වටිනවද? කොච්චර හොඳයිද කියන එක Tamanටම මම හිතනවා තේරුම් ගන්න පුළුවන් වෙයි කියලා. මොකද මේ කෙනෙක් හිතනකොට right මේක අපිට මෙච්චර වැඩි වෙන්නේ නැහැ කියනකොට එතකොට එයාගේ genuinity එක බලලා තමයි මම හිතන්නේ වැඩි කරලා තියෙන්නේ. එයාගේ හොඳට sell වෙනවා ඇති ටිකක් high end වගේ එයාගේ items. ඉතින් ඒක වැඩි කරලා දීලා තියෙනවා. ඉතින් මේක තමයි කරගන්න ඕන. රික්වෙස්ට් කරන්න නැති වැඩි කරගන්නවා කියන්නේ eBay notice කරන එක notice කරලා ඒක වැඩි කරලා දෙන එක. ඉතින් traffic and audience everything will be according to the account performance account එකේ perform කරන විදිය. ඉතින් මේකෙන් ගන්න දේවල් ගොඩක් තියෙනවා, හිතා ගන්න පුළුවන් දේවල් තියෙනවා, follow කරන්න ගොඩක් දේවල් තියෙනවා. ඉතින් බොහොම ස්තුතියි සහෝදරයට අපිට එව්වට මේක share කරගන්න. ඉතින් ඒක ගොඩක් වැටින දෙයක් නිසා. Do the right thing. හැම වෙලෙම හරි දේ කරන හරි දේ කරොත් කිසිම ගැටලුවක් නැතුව වාට පුළුවන් අවශ්‍ය කරන විදියට තමන්ගේ ස්ටෝර් එක බිල්ඩ් අප් කරගන්න. ඊට අමතරව eBay එකෙන් අවශ්‍ය කරන ඇසිස්ටන්ස් ලබා ගන්න. කිසිම ගැටලුවක් නැතුව කතා කරද්දිම ඕන වෙලාවක එතකොට ඇසිස්ටන්ස් ලබා ගන්න පුළුවන් හරි විදියට කරනවා නම්. ඉතින් හිතන ගොඩක් දේවල් ලබා ගන්න පුළුවන් වෙන්නේ නැති කියලා. Good luck, think wisely, don't work hard, work smart. Happy selling. Please subscribe my channel. අපේ channel එකේ පැල් hub එකත් subscribe කරන්න. යක්ෂකයා channel එකේ යක්ෂයා group එක තියෙනවා. මේ හැම එකටම එකතු වෙලා දැනුවර විදියට අපිට join and all the very best. Bring model Sri Lanka. Happy selling.